අම්මේ මටත් බත් ටිකක් කවන්නකෝ. ගොඩක් අමාරුයි අත රිදෙනවා. අනේ මේ රෑ බත් ටිකක් කළු හට්ටේ ඉතුරු වෙලා ඇති. පිත්තල හැන්දෙන් හූරගෙන කන එකයි ඇත්තේ. මට කමක් නෑ අම්මේ. මගේ පුතාට බඩගිනිද? අපි කමු. මට එපා. මල්ලි මේක අම්මට දෙන්න. හෙට අම්මගේ උපන්දිනේනේ. එයා ගොඩක් සතුටු වෙයි. මම දුන්නොත් එයා මේක ගන්න එකක් නෑ. අම්මේ හැපි බර්ත්ඩේ. අනේ මගේ පුතේ අද මගේ උපන් දිනේ. මට මගේ ජීවිතේ ලැබුණු පළවෙනි උපන් දින තෑග්ග. අම්මට මේක දෙන්න කිව්වේ අයියා. එයාට වෙනස්කම් කරන්න ඇයි අම්මේ? එයා ඔයාගේ කුසින් බීන වුණ එකේ වරදට දැම්මේ. අද වෙනකන් අම්මගේ උපන්දිනය වෙනුවෙන් කිසිම කෙනෙක් ටැග්ගක් දීලා නෑ අම්මේ. ඒ හිත ඇතුලේ තිබ්බේ කියා ගන්න බැරි වුණ මව් සෙනෙහසක් අම්මේ. අයියා බව් අම්මේ. එයාගේ අම්මා එයාව දාලා ගියේ පොඩි කාලෙදිම කියලා කිව්වෙත් ඔයාමනේ අම්මේ. ඇයි අම්මේ අයියට එහෙම කරන්නේ මගේ අම්මේ? ඔයාටත් ජීවිතේ එක තැනක වරදුනානේ අම්මේ. ඒකනේ මට මගේ තාත්තව නැති වුනේ. මට එයාගේ තාත්තට තාත්තේ කියන්න පුළුවන් නම් ඇයි අම්මේ අම්මගේම දරුවෙක් විදියට අයියව පිළිගන්න බැරි මගේ අම්මේ? අද ඉඳලා ආයෙත් කිසිම දවසක එයාට කුඩා අම්මා කියන්න දෙන්න එපා අම්මේ. මේ ලෝකේ හැමෝම 100ට 100ක් නිවැරදි මිනිස්සු නෑ අම්මේ. ඔයා ඒක හරියට තේරුම්.